විභාගෙත් ඒ අනුව පවත්වන්න. දැන් විභාගේ දින මාරු වෙනවා. ජනවාරි මාසයෙන් දෙසැම්බර් වෙනකන් උසස් පෙළ විභාගේ තියෙනවා. එහෙනම් නීතියෙන් කියන උසස් පෙළ විභාගේ දෙසැම්බර් මාසේ තියන්න. At the event, President Wickremesinghe also said that the government is eyeing to restructure state universities and at the same time provide loans for students who study in private universities. අපේ විශ්වවිද්‍යාලත් නවීකරණයක් කරන්න තියෙනවා. මේ ක්‍රමවේදයෙන් ඉදිරියට යන්න බෑ. විශ්වවිද්‍යාලයේ උපාධි කාලයත් අවුරුදු 3 නම් 3යි, අවුරුදු 4ක් නම් 4යි. මේ විශ්වවිද්‍යාල නවීකරණය රජයේ විශ්වවිද්‍යාල ජාතික විශ්වවිද්‍යාල නවීකරණය සිදු කරන්න ඕනේ. අපිට දැන් තියෙන හැටියට 40000ක් විශ්වවිද්‍යාලයට එනවා වර්ෂයකට. ඒ වගේම ගාණක් පිටරට යනවා. ඒ වගේම ගාණක් වෙනත් ආයතනවල උසස් අධ්‍යාපන ආයතන ඉන්නවා. ඒ නිසා රජයේ විශ්වවිද්‍යාල තිබෙන ගමන් ජාතික විද්‍යාලය තිබෙන ගමන් අපි රජයට නොවන විශ්වවිද්‍යාලත් ඒ වගේම ඇති කරන්න කියලා අවකාශ ලැබලා දෙනවා. එහෙම රජයට අයත් නොවන විශ්වවිද්‍යාල උසස් අධ්‍යාපන ආයතන ඇති කරනවා නම් ඒ ආයතන වල අධ්‍යාපනය ලබන ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට විශේෂයෙන්ම රජයෙන් සහන පොලියකට නැත්නම් පොලි නැතුව ණය ලබා දෙන්න තීරණය කළා තියෙනවා. තව අවුරුදු 15කින් 20කින් පන්ති කාමරේ කුමක්ද කියලා අපි කාටවත් කියන්න බැරි වෙනවා. කෘත්‍රිම ඥානයේ AI නිසා, ඔන්ලයින් නිසා අපි කොහොමද මේක ඉදිරියට ගෙනියන්නේ? දැන් chat GPT නිසා සම්පූර්ණ අධ්‍යාපන ඉගෙනීමේ ක්‍රම වෙනස් වෙනවද? අපිට සම්ප්‍රදායික විශ්වවිද්‍යාලයේ අධ්‍යාපන විද්‍යාපීඨ තිබෙනවද? වෙනත් ක්‍රමවේදයකට එනවද? මේ ප්‍රශ්න අපිට මුහුණ දෙන්න තියෙනවා. ඒ නිසා ඒ තාක්ෂණය දැනගන්න. අපි ඉන්නේ විශාල පරිවර්තන යුගයක. විශාල විපර්යාසයක් සමාජයටත් ඒ වගේම අධ්‍යාපනයටත් සිදු වෙන්න යනවා. ඒකට ඔබ සූදානම් වෙලා ඉන්න කියලා මම කියන්න කැමතියි. Minister of Labour and Foreign Employment Manusha Nanayakkara said that the government is in the process of changing the Labour Act to the benefit both the employers and attract more investment into the country. He said this during a special press conference held at the President Media Centre on Tuesday. ලෝකේ ලංකාවට ව්‍යාපාරයක් පටන් ගන්න එන්න කල්පනා කරන මිනිහෙක් ලංකාවේ තියෙන ව්‍යාපාරයක් වැඩි දියුණු කරන්න බලාපොරොත්තු වෙන ව්‍යාපාරිකයෙක් බොහොම බයෙන් තමයි තමන්ගේ ව්‍යාපාර වර්ධනය කරගන්නේ. පිටරට ඉඳලා ලංකාවට එද්දි බලන ප්‍රධාන සාධක වලින් ගත්තාම අපේ රටේ සම්පත් තියෙනවද? නෑ, අපේ රටේ සම්පත් නෑ. අපේ රටේ වෙනත් දේවල් තියෙනවද? ආයෝජකයන්ට මහා විශාල බදු සහන දෙනවද? නෑ. එහෙනම් අපේ රටේ තියෙන එකම දේ ශ්‍රම සම්පත. ඒ ශ්‍රම සම්පතත් යොදවා ගැනීමේදී බාධක තියෙනවා නම් අපේ ශ්‍රම සම්පතේ ඵලදායීතාව 130කට වඩා අඩු නම් අපිට ආයෝජක වෙන්නේ නැහැ. ඒ නිසා අපි කල්පනා කරා අපේ රටේ ශ්‍රම සම්පතේ ඵලදායීතාවය වැඩි කරන්න, ඒ වගේම අපේ රටේ ඇවිල්ලා ආයෝජනය කරන ආයෝජකයින්ට අපේ ශ්‍රමිකයොත් එක්ක එකතු වෙලා ඒ අයගේ නිසි වටිනාකම ලබා දීලා ඒ කර්මාන්තක ශාලා ඉස්සරහට ගෙනියලා රටේ නිෂ්පාදන ආර්ථිකේ හැඩගන්වන්න ඕනි කරන මූලික ශක්තිය වෙන කම්කරු නීති රීති ටික වෙනස් කරලා ඒක ආයෝජකයාටත් හිත කර ඒ වගේම අපේ ශ්‍රමිකයාත් ආරක්ෂා වෙන මෙච්චර කල් තිබිච්ච ශ්‍රමිකයාත් ආරක්ෂා නොවන ආයෝජකයාටත් වැඩක් නැති කම්කරු නීතිය සංශෝධනය කරලා මේ ශ්‍රමිකයාත් ආරක්ෂා වෙන ශ්‍රමිකයා හැමතිස්සෙම වඩා හොඳට බලාගෙන යන සමාජ ආරක්ෂණ වැඩපිළිවෙලක් යටතේ අයව බලා ගන්න ඒ වගේම අලුත් නීති රීති ටික වෙනස් කරන්න අපි කටයුතු කරලා තියෙනවා. ඒ අනුව කරගෙන යනවා. ඒ අනුව තමයි අපි මේ සංශෝධන රාශියක් ඉෂ්ට කරගෙන යන්නේ. Minister Manusha Nanayakkara also said that the Labour Minister is working to formulate a national labour market intelligence system, which is a digital platform that monitors data related to employment of the human resources. සමස්ත විදේශ සේවා ක්ෂේත්‍රයේම ඩිජිටල් කරණය මේ වෙනකොට සිද්ධ කරගෙන යනවා. ජනාධිපතිවරයා විසින් පත් කරන ලද කමිටුවක් කරහා මේ වෙනකොට මුදල් අමාත්‍යාංශයෙන් මගින් පත් කරන ලද කමිටුවක් කරහා මේ වෙනකොට ඒ අවශ්‍ය සම්පූර්ණ අධ්‍යයනය සිද්ධ කරලා තව සති දෙකක් තුනක් යනකොට ඒකත් කැබිනට් මණ්ඩලයේ අනුමැතිය ලබාගෙන අපිට සේවය ලබා ගන්න කෙනාගේ ඉඳලා සේවකයා දක්වා සම්පූර්ණම දත්ත පද්ධතියක් කරහා වැඩ කටයුතු සකස් වෙන වැඩපිළිවෙලකට යන්න පුළුවන්කම ලැබෙනවා. ඒතකොට අතරමැදියන්ට තැන් තැන් වල ඉඳලා සල්ලි ගන්න අයට, හොර පාස්පෝර්ට් හදන අයට
මේ හරහා වැටබඳින්න අපට පුළුවන්කම ලැබිලා තියෙනවා. ඒ වගේම කම්කරු දෙපාර්තමේන්තුව ගත්තහම විවිධ චෝදනා පහුගිය කාලේ එල්ල වුණා. පෝලිං හිටියා උදේ පාන්දරට EPF එක ETF එක ගන්න ඇවිල්ලා. හැබැයි අද එහෙම පෝලිං දකින්න නැහැ. දැන් මේ වෙනකොට ඔන්ලයින් සිස්ටම්ස් ඒ හරහා හඳුන්වා දීලා තියෙනවා විතරක් නෙවෙයි. කම්කරු දෙපාර්තමේන්තුව සමස්තය ඩිජිටලයිස් කරන්න. කම්කරු ක්ෂේත්‍රයේ EPF ETF සියල්ල සම්බන්ධ කරගන්න. සේව්‍යයට සේවය කරන ස්ථානයේ ඉඳලම සේවකයාට තමන්ගේ ජංගම දුරකථනයේ ඉඳලා EPF ETF ලබා ගන්න තැනට ඒවා පිළිබඳව තමන්ගේ ලියාපදිංචි වීම සහ සියලු තොරතුරු ලබා ගන්න පුළුවන් වෙන විදියට වැටුප් සේවාවක් සමගින්ම සම්පූර්ණ ක්ෂේත්‍රය ඩිජිටලයිස් කිරීමේ වැඩ කටයුතු ආරම්භ වෙලා තියෙනවා. මේ වෙනකොට ටෙන්ඩර් පටිපාටියේ ක්‍රියාත්මක වීම මේ වෙනකොට ක්‍රියාත්මක වෙනකොට ඉස්සරහට ඒකත් එක්ක මේ සමස්ත පද්ධතියම විශේෂයෙන්ම National Labour Market Intelligence System එකක් එක්ක අපේ රටේ තියෙන සියලුම අවශ්‍යතාවයන් හඳුනා ගන්නා සිද්ධියක් පාසලෙන් ඉවත් වෙන තැන ඉඳලා එතන ඉඳලා සියලු තරුණයින් ලියාපදිංචි වෙලා රැකියා කරනවද රැකියා නැද්ද මොන රැකියාවලද දැන් නැතිකම තියෙන මේ සියල්ල පිළිබඳ අධ්‍යයනය කරන්න පුළුවන් ක්‍රමවේදයක් මේ හරහා නිර්මාණය වෙනවා. Stay tuned. We will return after this commercial break. Fashion House. Welcome back. The State Minister of Finance, Shehan Semasinga, said that although the export sector has declined, the government has forecasted that it will be back to normal by the end of the year. The State Minister said this during a press conference held at the Presidential Media Centre on the 19th of this month. රාජ්‍ය බදු ආදායමේ ඉහළ යාමක් තියෙනවා. හැබැයි ඒ බදු ආදායම ඉහළ ගියාට අපිට ඒ සම්පූර්ණ වියදම පියවා ගන්න හැකියාවක් තාම ලැබිලා නැහැ. ඒකට මූලික හේතුව තමයි මේ බදු ආදායම වැඩි වෙන්නේ ආදායම් බදු වලින් පමණයි. අපිට තවමත් ආනයන සීමා පැවැත්වීම නිසා අපිට බැරි වෙලා තියෙනවා විශේෂයෙන්ම ශ්‍රී ලංකා රේගුව විසින් ලබා දෙන ආදායම ඒ ආකාරයට ලබා ගන්නත් අනික් පැත්තෙන් මේ ජනතාවගේ ක්‍රය ශක්තිය අඩුවීම තුළ අනිකුත් ලැබෙන ආදායම් ප්‍රමාණය අඩුවීමක් සිදු වෙලා තියෙනවා. හැබැයි අපිට සතුටු වෙන්න පුළුවන් කාරණා දිහා බැලුවොත් අපේ රටේ ආනයන සීමා තුළ අපි රජයක් හැටියට අරගෙන ගියපු රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තියත් ඒ වගේම ශ්‍රී ලංකා මහ බැංකුව අරගෙන ගියපු මුදල් ප්‍රතිපත්තිය තුලත් ආනයන අඩු වෙලා තියෙනවා. පළවෙනි කාර්තුව දිහා බැලුවොත් එහෙම ආනයනය 28%ක් පෙර වර්ෂයට සාපේක්ෂව අඩු වෙලා තියෙනවා. ඒ වගේම අපේ අපනයන වලටත් බලපෑමක් ඇති වෙලා තියෙනවා. පළවෙනි කාර්තුව තුල 9%ක අඩුවීමක් අපනයන තුල තියෙනවා. ඒකට මූලික හේතුව විදේශීය වශයෙන් ගෝලීය වශයෙන් ආර්ථිකයන් පසුබෑමකට ලක් වෙලා විවිධ රාජ්‍ය මූල්‍ය සහ මුදල් ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම අපිට බලපෑමක් ඇති වෙලා තියෙනවා. හැබැයි අපි විශ්වාස කරනවා මේ පුරෝකතන තුල මේ අවුරුද්ද අවසාන වෙද්දී සාමාන්‍ය තත්වයට අපේ අපනයනයන් අරගෙන එන්න පුළුවන් වෙයි. මොකද ඒක මේ වෙනකොට පුරෝකතනය කරලා තියෙනවා. The State Minister of Finance also said that, according to the government's latest forecast, inflation will be a single-digit number soon, and the benefits of that could be reaped by the people in the coming months. මේ මාසෙ වෙද්දී උද්දමනය 125 දක්වා අඩු වෙලා තියෙනවා. අනික් පැත්තෙන් අපේ පුරෝකතන තිබ්බේ අපේ උද්දමනය 4 වෙනි කාර්තුවට යද්දී තනි ඉලක්කමක අගයක් බවට පත් වෙයි කියලා. හැබැයි අපි විශ්වාස කරනවා දැනට තියෙන පුරෝකතන අනුව දෙවනි කාර්තුව අවසන් වුණාට පස්සේ අපිට පුළුවන් වේවි තනි ඉලක්කමක අගයක් දක්වා උද්දමනය අඩු කරගන්න. මම හිතනවා මේක ජනතාවගේ පැත්තෙන් තමන්ගේ ජීවන වියදමට පිටුවහලක් වෙයි. හැබැයි අනිත් පැත්තෙන් උද්දමනය පල්ලහැට යන වේගෙටම භාණ්ඩ මිල පල්ලහැට ඇවිල්ලා නැහැ. මේක තමයි ජනතාව තුළ තියෙන මැසිවිල්ල. හැබැයි සාමාන්‍ය ආර්ථික අර්බුදයක් තුළ මේ తত্ত্বය දවසෙන් දෙකෙන් සතියෙන් දෙකෙන් निराකරණය වෙන්නේ නැහැ. ඒ හින්දා අපේ වෙළඳපොළ සාමාන්‍ය තත්ත්වයට පැමිණීමට තව මාස දෙකක විතර කාලයක් ගත වේවි. මොකද එක පැත්තෙන් අපේ ආනයන සීමා අපි පැනවීම සිදු කරලා තිබ්බා. ඒක ක්‍රමානුකූලව ලිහිල් වෙගෙන එනවා. දැන් ආනයන සීමා අපි තවමත් HS කෝඩ් 900කට වැඩි ප්‍රමාණයක් තහනමට හෝ එහෙම නැත්නම් తాවකාලික තහනමකට ලක් කරලා තිනවා. හැබැයි ඒකෙන් HS කෝඩ් 300ක්ම තියෙන්නේ වාහන සම්බන්ධයෙන් තියෙන HS කෝඩ්. ඒ හින්දා මේ ආනයන සීමා ලිහිල් වීමත්
ජීවන වියදම් පල්ලෙහාට එන්න උද්දමනයේ පල්ලෙහාට එීමට බලපෑමක් වෙයි. හැබැයි ඒක අනිත් පැත්තෙන් අපි ක්‍රමානුකූලව ගනුදෙනු නොකළොත් අපිට ආර්ථිකයට පීඩාවක් ඇතිවීමේ හැකියාවකුත් තියෙනවා. The State Minister of Finance further said that the government is eyeing to pass the Parliamentary Budget Office Bill and the Anti-Corruption Bill in Parliament in the coming week. According to the State Minister, if these two bills are passed by majority in Parliament, it will be a good reputation builder for the country among the international community. හෙටින් ආරම්භ වන පාර්ලිමේන්තු සතිය ශ්‍රී ලංකාවේ ආර්ථිකය පිළිබඳව සහ ශ්‍රී ලංකාවේ පරිපාලන ව්‍යුහය පිළිබඳව මූල්‍ය ව්‍යුහය පිළිබඳව තවදුරටත් විශ්වාසය තහවුරු කරන සතියක් බවට පත්වෙයි. මොකද අපි අයවැය කාර්යාලය පිළිබඳ පනත් කෙටුම්පත හෙට දිනේ පාර්ලිමේන්තුව තුල සාකච්ඡා කරලා සම්මත කරන්න බලාපොරොත්තු වෙනවා. ඊළඟට අනිත් පැත්තෙන් අපේ රටේ දූෂණය සහ අවිධිමත්භාවය පිටු දකින්න, නාස්තිය පිටු දකින්න දූෂණ විරෝධී පනත් කෙටුම්පත බදාදා දිනේදී පාර්ලිමේන්තුව තුල විවාද කරලා සම්මත කරගන්න බලාපොරොත්තු වෙනවා. මේම රටක් ඉස්සරහට යද්දී රට පිළිබඳව විශ්වාසය, රටේ වැඩපිළිවෙල පිළිබඳව, ක්‍රියාවලිය පිළිබඳව විශ්වාසය සහ විනිවිදභාවය ඇතිකරන්න විශාල හේතු කාරණා බවට පත් වෙනවා. අපේ මූල්‍ය වෙළඳපොළ අනිවාර්යෙන්ම මේ අනත් සම්මත වීම තුළ එක පැත්තකින් මූල්‍ය වෙළඳපොළ අනිත් පැත්තෙන් ආයෝජනය කියන කාරණාවලදී අපිට විශාල ශක්තියක් එයි. ඒ වගේම රේටිං ඒජන්සීස් ශ්‍රී ලංකාව පිළිබඳ දක්වන මතය වෙනස් වීමටත් හේතු කාරණා වේ. හින්දා පළවෙනි සමාලෝචනය වෙද්දී ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ අපි ලබා ගන්න ප්‍රගතිය, ඒ වගේම මේ ප්‍රගතිය ලබා ගැනීම සඳහා දැනට ක්‍රියාත්මක කරලා තියෙන වැඩපිළිවෙල, අපි මේ වැඩපිළිවෙලේ බොහෝ සාර්ථකත්වයන් තියෙනවා. බොහෝ සාර්ථකත්වයන් තියෙන වැදගත් වෙන ප්‍රධාන වශයෙන් අවධානය යොමු කරන සියලු කාරණාවලදී අපි අපේ සාර්ථකත්වය පෙන්눔 කරලා තියෙනවා. අර ආදායම් මට්ටම් දිහා බලද්දී අපේ සුළු අඩුවීමක් තියෙනවා. ඒ සඳහාත් විකල්ප ක්‍රියාමාර්ග අපි මේ වෙනකොට අරගනිමින් ඉන්නවා. Stay tuned. We will return after this commercial break. Welcome back. State Minister of Investment Promotion Dilum Amunugama announced that the government will introduce new legislation relating to investments by the end of 2023. The State Minister made the announcement during the meeting the Ministerial Advisory Committee on Investment Promotion in Parliament recently. State Minister Amunugama expressed that the proposed legislation aims to eliminate the existing complexities within the investment process. Moreover, the Minister of State highlighted the establishment of an investor facilitation center on the 27th floor of the World Trade Center. He said this center aims to provide comprehensive facilities including addressing investor issues and will operate in close coordination with various government agencies. Additionally, investors have been granted the opportunity to meet with the heads of relevant institutions to present their concerns. Amunugama emphasized that the Investor Facilitation Center would serve as a platform for investors to swiftly address their current challenges. He further mentioned that this arrangement is temporary and will remain in place until the new law is enacted. The Minister of State pointed out that specific investment zones with the potential to attract investments to Sri Lanka have been identified and that active measures are being taken to utilize them. The members of the Parliament also emphasized the importance of providing accurate information concerning investments brought into the country. Sri Lanka Banks Association stressed the urgent need for the development of an effective insolvency regime in response to the sharp rise in loan defaults in the country. The Banks Association made this observation issuing a press statement recently. The Banks Association suggested that Parliament's attention should be given to improving the management of troubled debt of small and medium-sized enterprises.
The Banks Association suggested that implementation of a robust restructuring framework of facilitating the exit of non-viable firms to reallocate productive assets. The association pointed out that the rise in debt recovery actions during the first 4 months of 2023 was a result of accumulated legal actions that were previously suspended. They further pointed out the impact of the 2019 terrorist attacks and the COVID-19 pandemic of the tourism industry. The Banks Association highlighted that relief measures including moratoriums and restructurings provided over the past 3 years amounted to over 2 trillion rupees. The association acknowledged that certain businesses and individuals borrowing from banks are currently unable to meet their obligations. The association cautioned against lobbyists representing defaulting borrowers who seek preferential legislative intervention without considering the macroeconomic impacts on the nation. The association warned that preserving the status quo of failed borrowers at the expense of depositors jeopardizes the stability of the banking sector and the overall economy it supports. Sri Lanka Tea Board Chairman Niraj Dimel said that tradability has been challenging for the exporters as a result of the rupee strengthening and various other global circumstances. The Tea Board Chairman said this during a media briefing held last Tuesday in Colombo. Up to end May, we have earned 176 billion rupees from exporting 91 million kilos of tea compared to 101, almost 102 last year for the same period, but earning only 122 billion rupees. So almost a 54 billion increase in rupee terms. Even our FOB up to the end of May has been something like 1,941 rupees and 81 cents per kilo compared to 1,200 last year. So we are earning more rupees, but that's the first 5 months because January, February, until the rupee began to strengthen, there was high prices being paid for Ceylon tea. But since the time when the rupee began to strengthen, which I think was about a month ago or a month and a half ago, the tradability for our exporters was getting difficult with the rupee strengthening fairly significantly. So as a result of that, maybe the next 2-3 months, we may not see such high prices. But again, don't forget, the West is into a recession, and that is affecting the buying power of the Middle Eastern countries. So therefore, even if Middle East wants to buy, of course, remember we are on the verge of summer, so that's less tea drinking happening. That's another factor that's coming in. Middle Easterners prefer to have more cokes and cool drinks rather than having tea during this time. So even though they are predominant tea drinkers, they drink heavily only during the winter months in particular and into the colder months like the end of autumn and the early part of spring. With that, we wind up for today. For this and more, subscribe our channel on YouTube, follow us on Facebook. See you tomorrow with State of Business at 7:45 p.m. Take care and good night. Nice, again at me.